ශනීදී channel එකත් එක්ක එකතු වෙන ඔයාලා හැමෝම බොහොම ආදරෙන් පිළිගන්නවා. අපි Revit දාගරිච්ච වීඩියෝ සීරීස් එකේ තුන්වෙනි වීඩියෝ එක තමයි මේ විදිහට පටන් ගන්න හදන්නේ. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙන්නේ Revit වල කාර්යක්ෂමව වැඩ ටික කරගන්න පුළුවන් වෙන විදිහේ කෙටි ක්‍රම කිහිපයක්. ඉතින් අපි බලමු මොනවද මේ කියලා. එහෙමනම් අපි යමු අද වීඩියෝ එකට. හරි අපි Revit open කරගත්තා. ඉතින් මම ඉස්සෙල්ලාම wall කිහිපයක් ඇඳ ගන්නම් ඔයාලට මේ දේ විස්තර කරන්න. ඉදිරි වීඩියෝ වලදී මම wall ගැන වැඩි විස්තර කතා කරනවා. දැනට මම මෙහෙම wall කිහිපයක් ඇඳ ගන්නම් ඔයාලට මේ දේ අද වීඩියෝ එකේදී කරන දේවල් පැහැදිලි කරන්න. හරි. ඉස්සෙල්ලාම ඔයාලා Revit වල වැඩ කරද්දී දැනගත යුතු එකක් තමයි කොහොමද Revit වල zoom in zoom out කරන්න කියලා. ඔයාට zoom කරන්න ඕනි point එකට mouse එකේ cursor එක අරන් ගිහින් mouse එකේ wheel එක ඔයාගෙන් පිටපැත්තට rotate කරද්දී zoom in වෙනවා. ඒ වගේම mouse එකේ wheel එක ඔයාගේ පැත්තට rotate කරද්දී zoom out වෙනවා. ඔයාගෙන් පිටතට zoom in වෙනවා. ඔයාගේ පැත්තට zoom out වෙනවා. මේ විදිහට තමයි Revit වල zoom in zoom out කරන්නේ. ඊළඟ එක තමයි Revit වල pan කරන්නේ කොහොමද කියලා. Revit වලදී pan කරන්න ඔයාලා මේ mouse එකේ wheel එක press කරගෙන mouse එක මේ විදිහට move කරද්දී pan කරන්න පුළුවන් අපිට. mouse wheel එක press කරලා මේ විදිහට move කරන්න. මේ විදිහට drag කරද්දී අපිට pan කරගන්න පුළුවන්. ඊළඟට බලමු අපි කොහොමද Revit වලදී select කරගන්නේ කියලා. select කරගන්න ක්‍රම කිහිපයක් තියෙනවා. ඔයාලගේ mouse එක මෙහෙම click කරලා right එකේ ඉඳලා left එකට drag කරගෙන යද්දි මේ rectangle එක touch වෙන හැම එකක්ම select වෙනවා. ඔයාලට පේනවා මේ rectangle එක මෙහෙම drag කරගෙන යද්දි touch වෙන හැම එකක්ම මේ විදිහට select වෙනවා. ඒ විදිහට ඔයාලට right එකේ ඉඳලා left එකට select කරන්න පුළුවන්. ඒ වගේම left එකේ ඉඳලා right එකට select කරන්න පුළුවන්. අපි බලමු වෙනස. මෙහෙම left එකේ click කරලා මේ විදිහට drag කරගෙන එද්දි ඔයාලට පේනවා rectangle එක touch වුණත් ඒක select වෙන්නේ නැහැ. මේ විදිහට කලින් වගේ නෙමෙයි. කලින් පාර අපි මේ විදිහට drag කරගෙන එද්දි touch වෙන හැම එකක්ම select වුණා. දැන් මේක මෙහෙම drag කරද්දි තාම මොකුත් select වුන්නේ නැහැ. ඔයාලට පේනවා දැන් එකක් select වුණා. ඒකට හේතුව ඔයාලට පේනවා ඇති මේ rectangle එකට සම්පූර්ණයෙන්ම ඒ element එකක් rectangle එකට ඇතුළට ආවොත් විතරයි ඒක select වෙන්නේ. මේ විදිහට මේ wall එක දැනට භාගයයි rectangle එකේ තියෙන්නේ. ඒක සම්පූර්ණ wall එකම rectangle එක ඇතුළට ආවොත් විතරයි ඒක select වෙන්නේ. මේ විදිහට අපිට පුළුවන් left එකේ ඉඳලා right එකට select කරන්න. ඔයාලට වෙනස් පේන්නේ නැති right එකේ ඉඳලා left එකට select කරද්දි touch වෙන හැම එකක්ම select වුණා. නමුත් left එකේ ඉඳලා right එකට select කරද්දී අපේ ඒ rectangle එකට සම්පූර්ණ element එකක් ආවට පස්සේ තමයි select වෙන්නේ. මේ විදිහට ඔයාලට Revit වල select කරන්න පුළුවන්. හරි අපි දැන් බැලුවේ 2D view එකේදී zoom කරන හැටි, pan කරන හැටි සහ select කරන හැටි. අපි දැන් බලමු 3D view එකේදී මේ දේවල් කරන්නේ කොහොමද කියලා. 3D view එකට යන්න ඔයාලා quick access toolbar එකේ 3D view click කරන්න. එතකොට ඔයාලට පේනවා 3D view. දැන් අපි බලමු 3D view වලදී කොහොමද මේ ටික කරන්න කියලා. ඉතින් 3D view වලදී zoom in කරන්න ඔයාලා කලින් කරා වගේම ඔයාගේ mouse එකේ wheel එක ඔයාගෙන් පිටපැත්තට rotate කරන්න මේ විදිහට. ඒ වගේම zoom out කරන්න mouse එකේ wheel එක ඔයාගේ පැත්තට rotate කරන්න මේ විදිහට zoom in zoom out කරගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි pan කරන්න නම් ඔයාලා mouse wheel එක press කරගෙන ඔයාලට pan කරන්න පුළුවන්. ඔයාලට පේනවා pan කරාට අපිට මේ ඇඳලා තියෙන building එකේ වටටම බලා ගන්න විදිහක් නැහැ. ඒකට අපිට කරන්න තියෙන්නේ rotate කරන එක. ඉතින් Revit වල ඔයාලා rotate කරන්න shift එක press කරගෙන mouse එකේ wheel එකත් press කරගෙන මේ විදිහට move කරන්න. එතකොට ඔයාලට මේ 3D view එක හොඳට බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු කොහොමද Revit වල 3D view එකේදී select කරගන්නේ කියලා. අපි මේ wall එකක් select කරගනිමු. ඔයාලට පේනවා මම මේ wall එක ගාවට mouse cursor එක අරන් ගියාම මේ wall එක වටේටම නිල් පාටට select වෙලා පෙන්නනවා. ඉතින් ඔයා ඒ වගේ select වෙලා පෙන්නද්දී ඒක click කරන්න. එතකොට මේ විදිහට ඒ wall එක select වෙනවා. අපි මේ wall එකත් select කරගනිමු. මේ wall එකෙත්
mouse cursor එක අරන් ගියාම මේ විදිහට වටේටම select වෙනවා. අපි click කරමු. එතකොට ඔයාලට පේනවා මම කලින් select කරගත් එක deselect වෙනවා. ඉතින් ඔයාලට මේ wall කිහිපයක් එකවර select කරගන්න ඕන නම් ඔයාලා control එක press කරගන්න. එතකොට ඔයාලට පේනවා mouse cursor එක ගාව plus ලකුණක් වැටලා තියෙනවා. ඉතින් එතකොට ඔයාලට පුළුවන් තව wall select කරගන්න මේ විදිහට. ඔයාලට කැමති wall ප්‍රමාණයක් select කරගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඔයාලට මෙතන තියෙන මේ දැන් select කරගත්ත wall මොකක් හරි එකක් remove කරන්න ඕන නම් ඔයා shift එක press කරන්න. එතකොට ඔයාලට පේනවා ඔයාගේ mouse cursor එකේ minus වැටලා තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය නැති wall එක click කරන්න. එතකොට ඒක deselect වෙනවා. මේ විදිහට ඔයාලට අවශ්‍ය නැති ඒවා select කරන්න. එතකොට ඒවා deselect වෙනවා. මේ විදිහට තමයි Revit වල select කරන්නේ 3D view එකේදී. මම හිතනවා ඔයාලට දැන් 2D view එකේදී 3D view එකේදී Revit වලදී zoom in zoom out කරන විදිහත්, select කරන විදිහත්, pan කරන විදිහත්, rotate කරන විදිහත් කියන යම් idea එකක් වෙන්නේ නැති මේ වගේ පොඩි දේවල් ඔයාලා Revit වල වැඩ කරන්න කලින් දැනගන්න ඕනි. මේ වගේ දේවල් වලට ඔයාලා වැඩ කරද්දී නැත්නම් ලොකු කාලයක් ගත කරන්න බෑ. ඒක නිසා මේ වගේ දේවල් ඔයාලා ඉක්මනින්ම ඉගෙන ගන්න ඕනි. හරි. Revit වලදී ඔයාලා දැනගන්න ඕනි තවත් දෙයක් තමයි ඔයාලා මොකක් හරි command එකක් දුන්නාන් පස්සේ අපි හිතමු අපි wall එකක් අඳගන්න wall කියන command එකට කියලා shortcut key එකේ ඉන්නේ WA type කරපුවාම මේ wall කියන command එක එනවා. ඉතින් අපි wall එකක් ඇඳගෙන ඉවර වෙලා මේ command එකෙන් exit වෙන්න ඕන නම් අපිට ක්‍රම කිහිපයක් තියෙනවා. එකක් තමයි ඔයාලට පුළුවන් keyboard එකේ escape button එක දෙපාරක් press කරන්න. මොකද එකපාරක් press කරොත් command එකෙන් exit වෙන්නේ නැහැ. ඔයාලා දෙපාරක් press කරන්න ඕනේ. ඊළඟ එක තමයි ඔයාලා right click කරලා මේ cancel කියන එක දෙපාරක් click කරන්න ඕනේ. cancel කියන එක දෙපාරක් click කරන්න ඕනේ. එතකොට ඔයාලා wall කියන command එකෙන් exit වෙනවා. එහෙමත් නැත්නම් ඔයාලා wall කියන command එකෙන් exit වෙන්න මෙතන modify කියන එක click කරන්න. එතකොට wall කියන එකෙන් exit වෙනවා. හරි. Revit වලදී මොකක් හරි command එකකින් exit වෙනවා නම් ඔයාලා ඒ ක්‍රම තුන තමයි කරන්න ඕනේ. ඊළඟට මම කියලා දෙන්නේ Revit වල වැඩ කරද්දී ඔයාලට තවත් වැදගත් වෙන දෙයක්. ඒ තමයි Revit වල කොහොමද shortcut key එකක් create කරගන්නේ කියලා. ඔයාලා දන්නවා shortcut key පාවිච්චි කරද්දී අපේ වැඩ ඉක්මන් වෙනවා. අපේ කාලය ඉතිරි වෙනවා. ඒ නිසා ඔයාලට පුළුවන් Revit වල shortcut key add කරගන්න. ඉතින් ඔයාලා දැනටමත් පුරුදු වෙච්ච shortcut ඇති සමහර විට. ඉතින් ඒවා අපිට add කරගන්න පුළුවන්. Revit වල හැම command එකකටම shortcut keys නෑ. ඉතින් අපිට ඕන විදිහට add කරගන්න පුළුවන්. අපි බලමු දැන් කොහොමද Revit වල shortcut keys add කරගන්න කියලා. ඒකට ඔයාලා යන්න ඕනි view කියන tab එකේ user interface එකේ keyboard shortcuts. shortcut key එක වෙන්නේ KS type කරන්න. මේක click කරගත්තාම මේ වගේ dialog box එකක් එනවා. මෙතන search කියන එක යටතේ ඔයාලට command එක search කරන්න පුළුවන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් දැනටම shortcut key එකක් තියෙනවද කියලා. මම මෙතන wall කියන එක search කරනවා. එතකොට ඔයාලට පේනවා wall කියන එකට දැනටම WA කියලා shortcut key එකක් තියෙනවා. ඉතින් wall කියන එකට දැනට පුරුදු වෙච්ච shortcut එකක් තියෙනවා නම් මෙතන මේ WA කියන එක click කරන්න. ඊට පස්සේ මේ press new key කියන එක යටතේ ඔයාලට පුරුදු වෙලා තියෙන shortcut එක type කරන්න. මම W කියලා type කරන්න. ඊට පස්සේ assign කියන එක click කරලා okay කරන්න. එතකොට අපි add කරගත්ත shortcut key එක add වෙලා තියෙන්නේ. මෙතන W type කරලා enter කරපුවාම ඔයාලට පේනවා මම add කරගත්ත shortcut එක දැන් add වෙලා තියෙන්නේ. අපිට පුළුවන් එතකොට wall එකක් ඇඳ ගන්න. ඔයාලට පුළුවන් මේ විදිහට ඕන shortcut එකක් add කරගන්න. ඒ වගේම දැනට තියෙන එකක් ඔයාලට අවශ්‍ය නැත්නම් delete කරන්නත් පුළුවන්. අලුතෙන් එකක් add කරගන්නත් පුළුවන්. අපි තව shortcut එකක් add කරගමු. මම case කියලා type කරන්නම්. එතකොට මේ dialog box එකේ මෙතන දැනට අපි තව එකක් add කරගමු dimension වලට දැනට මේකක් තියෙනවා DI කියලා. මම add කරගන්නම් D කියලා එකක් add කරගන්නම්. ඊට පස්සේ මෙතන click කරලා okay කරන්න. ඊට පස්සේ අපි D කියලා type කරලා enter කරපුවාම ඔයාලට පේනවා dimension කියන එක ආවා. ඊට පස්සේ ඔයාලට තියෙන්නේ මේ විදිහට dimension කියන එක දැන් add වෙලා තියෙන්නේ. මේ විදිහට ඔයාලට shortcut add කරගන්න පුළුවන්. ඒ වගේම දැන් මම add කරපු දෙකටම shortcut keys තිබ්බනේ. wall කියන එකටත් shortcut keys තිබ්බා. ඒ වගේම dimension කියන එකටත් Revit වල shortcut තිබ්බා. අපි බලමු shortcut නැති එකට add කරගන්න පුළුවන්ද කියලා. case type කරලා stair කියන එක type කරන්නම් මම.
ස්ටෙයා කියන එකට දැනටමත් ෂෝට්කට් එකක් නැහැ. ඉතින් ඔයා මේ ස්ටෙයා කියන එක ක්ලික් කරලා මෙතන ටයිප් කරමු STA. ඊට පස්සේ මේක ක්ලික් කරලා OK කරන්න. ඊට පස්සේ අපි STA ටයිප් කරමු. එතකොට ඔයාලට පේනවා අපි ඇඩ් කරගත්තු ෂෝට්කට් කී එක ඇඩ් වෙලා තියෙන්නේ. මේ විදිහට අපිට ස්ටෙයා කේස් එකක් ඇඳ ගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලට ඕන තරම් ෂෝට්කට් කී ඔයාලා දැනට පුරුදු වෙලා තියෙන ෂෝට්කට් කීස් මෙතෙන් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම ඇඩ් කරගන්නවා වගේම දැනට තියෙන ෂෝට්කට් කීස් ඔයාලට රිමූව් කරගන්නත් පුළුවන්. මම ඇඩ් කරගත්ත ෂෝට්කට් කීස් ටික මම රිමූව් කරන්නම්. අපි රිමූව් කරන ස්ටෙයා කේස් එකට දාපු ෂෝට්කට් කී එක මෙතන ස්ටෙයා කියන එක ක්ලික් කරන්න. මෙතන එහෙම සිලෙක්ට් එහෙම ක්ලික් කරලා මෙතන රිමූව් කියන එක ක්ලික් කරලා OK කරන්න. එතකොට අපි ස්ටෙයා කියන එකට ඇද්ද ෂෝට්කට් කී එක රිමූව් වුණා. අපි බලමු මෙතන පෙන්වනවාද කියලා. ඔයාලට පෙන්වනවා. එහෙම ෂෝට්කට් කී එකක් දැන් නැහැ. ඒ වගේම අපි කලින් ඇඩ් කරගත්ත ඩිමෙන්ෂන් වලට එකක් අපි ඒකත් බලමු. ඩිමෙන්ෂන් වලට අපි ඇඩ් කරගත්තා D කියන එක. මේක ක්ලික් කරලා මෙතන රිමූව් ගිහින් OK කරන්න. එතකොට අපි ඇඩ් කරගත්ත ෂෝට්කට් කී එක රිමූව් වෙනවා. හරි. මේ විදිහට ඔයාලට පුළුවන් ෂෝට්කට් කීස් ඇඩ් කරගන්න සහ රිමූව් කරන්න. ඉතින් ඔයාලා පුරුදු වෙලා තියෙන ෂෝට්කට් කීස් තියෙනවා නම් ඔයාලා ඇඩ් කරගන්න මෙතන view tab එකේ user interface එකේ keyboard shortcuts වලින් ඒ විදිහට තමයි ඔයාලා ෂෝට්කට් කීස් ඇඩ් කරගන්න ඕනේ. මම හිතනවා ඔයාලට ඒක පැහැදිලි වෙන්නේ නැති කියලා. හරි. අද මම මේ වීඩියෝ එකකින් කතා කරේ ඔයාලා Revit වල වැඩ කරද්දී දැනගත යුතුම දේවල් කිහිපයක් ගැන. ඉතින් ඔයාලා වීඩියෝ එක බලන්න අපහැදිලි තැනක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකක් දාන්න. අමතක කරන්න එපා channel එක subscribe කරන්න. එහෙනම් අදට මේ වීඩියෝ එක මෙතනින් නතර කරනවා. ඔයාලට සුබ දවසක්.